ළඟට කියලා ගෙනාව දුම් තෙල් එකනේ. අපි දන්න දුම් තෙල් එක ඇත්තටම සුදු පාට හුරු. දැන් මේක මොකද්ද? කහ පාට හුරු. දැන් ඔයාලා දුම් තෙල් කිලෝ එකක් කීයටද ගත්තේ? 1000 කිලෝ එකක් සාමාන්‍ය 1500. එතකොට දුම් තෙල් හරි එළඟ තෙල් හරි අපි හදනවා නම් ඒ ගවයේ වර්ග දෙකෙන් මේ කිරි වලින් ගන්නෙ. කිරි වල නිෂ්පාදනය ගන්න 1500කට දෙන්න පුළුවන් කිලෝ එකක් දෙන්න කිරි එකක් කීයක් වෙන්න ඕන? එහෙනම් කිරි නිකන් දෙන්න ඕන ගොවියෝ 1500ට ගෙනලා මෝම් හදලා දෙන්න. එතකොට අපි දුම් තෙල් කියලා ගත්තා. දැන් මේ ගත්තට පස්සේ මේ බලන්න අපිට දීලා තියෙන්නේ දැන් දුම් තෙල් කියන්නේ වැදගත්, දුම් තෙල් කියන්නේ වැදගත් පෝෂ්‍යදායී ආහාරයක්. දැන් අපිට දීලා තියෙන දේ බලන්න. නිකම්ම ෂොපින් එක දාලා දෙනවා. කො මේක කවදා වෙනකම් පාවිච්චි කරන්න පුළුවන්ද? එක්ස්පයර් එකක් මොනා එකක් නෑ. මුකුත් නෑ ඒක ඇත්ත. එතකොට අපි මේ දුම් තෙල් කියලා ගෙනලා තියෙන්නේ අපිට ගොඩක් වෙලාවට අපි දුම් තෙල් දන්නේ නෑනේ. අඩුම තරමේ පාට හරි දැන හිටියට අපි මොකද කරන්නේ? කහ පාට එක අපි ප්‍රතික්ෂේප කරනවා මේක එළකිරි තෙල් එකක් කියලා. අපි එහෙම ප්‍රතික්ෂේප කරන්නේ නෑ. හැබැයි මේක දන්න එක්කෙනාට සුවඳ විතරනේ අපි දන්නේ. එයා මේක සුවඳ දන්න දුම් තෙල් කියලා. නමුත් ඇත්තටම මේක දුම් තෙල් නෙවෙයි. එහෙනම් මේක තියෙන මොකද්ද? එහෙනම් මේ කන පොල් තෙල්, පාම් තෙල් අරම තෙල් ටිකක් දාලා කවලම් කරලා මික්ස්චර් එකක් හදලා දුම් තෙල් ෆ්ලේවර්ඩ් එකක් ගහලා තමයි තියෙන්නේ. එහෙනම් අපි හැමදාම දුම් තෙල් බත් එකක් දෙනවා කියලා අපි මිනිස්සුන්ට විශ්වාසයක් ඇති කරනවා. නිකන් බත් කන්න එන්න එපා, රයිස් කන්න එන්න එපා, එන්න දුම් තෙල් බතක් කන්න. එතකොට මොකද්ද කරන්නේ? රයිස් එකක් තියෙන එකක් වුණොත්, නිකන් බත් තියෙන එකක් වුණොත්, දුම් තෙල් එකක් වුණොත්, මට පොඩි එක්කෙනෙක් ඉන්නවා නම්, ප්‍රෙග්නන්ට් අම්මා කෙනෙක් ඉන්නවා නම් අපි කරන්නේ මොකද්ද? එක්කගෙන යනවා දුම් තෙල් බත් දන්සලට කන්න. ඇයි? දුම් තෙල් බත් ආසයි සහ ගුණය වැඩි කියලා. නමුත් ඇත්තටම අපි ගුණදායක දෙයක් නෙවෙයි කාලා තියෙන්නේ. අර නිකන් බත් එක මීට වැඩිය හොඳ වෙනවා. ඒක නිසා අපි ඊළඟ පාර දෙනකොට දුම් තෙල් එකක් ගද්දි පිළිවෙලට ලේබලයක් තියෙන, ඒකේ ලේබලේ කවුද හැදුවේ, කොහින්ද ගෙනාවේ කියලා වගකීමක් තියෙන මේ දේවල් ටිකක් එක්ක තියෙන දුම් තෙල් එකක් ගමු ඈ. මේ පාර මේකේ නවත්තමු. හරිද? අපි දැනුවත් වෙලා තිබ්බේ නෑනේ. එතකොට අපි මේකට කම්ප්ලේන්ට් කරනවා නම් කාටද කරන්න ඕනේ? දැන් කාටවත් කම්ප්ලේන්ට් එකක් කරන්න බෑ. බෑනේ මොකද ලේබල් එක අපි දන්නවනේ ගෙනාපු කඩේ. මට දැන් මේ කම්ප්ලේන්ට් කරනවා කියමුකෝ. මට කම්ප්ලේන්ට් කරනවා නම් මම දැනගන්නේ කොහොමද? මට දැනගන්න ඕන කොහොමද? ඔයා මේක කොහින්ද ගත්තේ? මුකුත් නෑ මේ. ඔව් නෑ. කාගෙන්ද ගත්තේ? මුකුත් නෑ. ඔයාට ඕන නම් දීලා තියෙන බිල් එකත් මං කියන්නම්. ඔන්න ඇප්‍රූවල් බිල් එකක් දීලා ඇති. ගාන විතරක් ගහමු. කියන්නේ කඩේක ඇඩ්‍රස් එකක් නෑ, ගත්තේ කොහින්ද කියලා දන්නේ නෑ, කිසිම එකක් නෑ. අපිට මේ ගත්තට පස්සේ සියලු පාඩුව කවුද දරා ගන්න? අපි. අපි පුරුද්දට ගිහිල්ලා ගන්නවා කොටුවේ පොදු ඒ එක තැන් වලින් දුම් තෙල් කියලා. එහෙනම් දුම් තෙල් බත් එකක් දෙනවා නම් මෙහෙම ගන්න එපා, වැදගත් තැනකින් ගන්න. මේවා විතරක් නෙමෙයි. ගන්න අනිත් හැම කෑම ජාතියක්ම. පරිප්පු ඇටයක් ගත්තත්, තුන පහ එකක් ගත්තත් පැහැදිලි ලේබලයක් තියෙන කවුද හදන්නේ, කොහින්ද ගේන්නේ, කවද්ද එක්ස්පයර් වෙන්නේ, මොනවාද දාලා තියෙන්නේ, කොහොමද මේක තියාගන්න ඕන, අඩුම තරමේ මේක කොහොමද තියාගන්න ඕන කියලාවත් නෑනේ. ඒ විස්තරයක් තියෙන එකක් අරන් අපි පිරිසිදු දන්සලක් කරමු ඈ. හරිනේ? හරි එහෙනම් විස්තර නෑ. දැන් මේක එතකොට දැන් අපිට කිව්වොත් දැන් මොකද කියන්නේ කාට කියන්නේ? දැන් මෙහෙම මේක අරගෙන ඔයා යනවා කඩේට. මගෙන් ගත්තේ නෑ කියලා. කඩෙන් එයාට ඔයාට පෙන්නන්න නෑ, එයා ගාව එයා ගාව බිලක් නෑ පෙන්නන්න. දැන් ඔයාට කියන්නේ මොකද්ද? ඔන්න අපිට බිලක් තමයි නෑ නේ ඔයාලා. ආ, ඔන්න අපිට බිලක් දුන්නේ. මම දැක්කද බිල? මම බිල දැක්කේ නෑනේ. බිල ගැන ඇහුවද නෑ. මම දන්නවා මේක දෙනකොටම ඇයි? මේක ස්වභාවය දැක්කම අපිට කිව්ව හැකි එයා දන්නවා හොර වැඩේ කරන්න. එයා හැබැයි අර ෂොපින් බෑග් මෙහෙම දාලා මෙහෙම දාලා මං ඔයාලට ගන්න හැටිත් කිව්වනේ. ඇයි? මේක ගන්නකොටත් එයාලා ගන්නේ කොහොමද? එක බෑග් එකට අතේ දාලා ෂොපින් එක දා ගන්නවා. ආ, ග්‍රීස් ගන්නවා ග්‍රීස් ගන්නවා වගේ අරගෙන අනිත් පැත්තට දාලා දෙනවා. ඒ කියන්නේ මේ අපි දන්නවා. හැබැයි ඔයාලා දන්නේ නැති හින්දා මොකද කරන්නේ? ඔන්න ඇප්‍රූවල් බිලක් දෙනවා. මේ වගේ ෂොපින් එකට දාලා දෙනවා. අපි දුන්නේ නෑ කියයි, අපේ කඩේ මෙහෙම දේවල් විකුණන්නේ නෑ කියයි, කෑම වලට විකුණන්නේ නෑ කියයි, මොනාවත් නෑ. හැබැයි අර ඉස්සෙල්ලා අපි පෙන්නුවා මේ වගේ බිලක් මේ. ඔව්. පැහැදිලිව දුන් ගාන කීයද කින්ද මන්ද ඔක්කොම දෙනවා. මේ බලන්න ගාන කීයද කියලා කියන්නේ. මේ කොට ඔය ගාන මොකද මන්ද? 2000 ගානක් ග්‍රෑම් කීයද දැන් මේකේ තියෙන්නේ? මේක. ඔව්. අර දුන් තෙලේ අන්න ඒක අපි කොට එකක් ගන්නවා. ආයි දන්සලක් දුන්නොත් ග්‍රෑම් 210 2650යි. ඔයාලා කිලෝ එක කීයද දීලා තියෙන්නේ? 1500. කිලෝ එක 1500. දුම් තෙල් දෙන්න බෑ. ඒ කියන්නේ හොඳ දුම් තෙල් එකක් අරන් දෙමු. මොකද මිනිස්සු තෝරා ගැනීම කරද්දී කොයි දන්සලද යන්නේ කියලා දුම් තෙල් දන්සල නෑ බත් දන්සලක් නම් ඉවරයි මේ දුම් තෙල් නැතුව නේ. අනිවාර්යයෙන්ම. මේ වගේ දුම් තෙල් දානට වැඩිය හොඳයි බත් දන්සල. මෙහෙම දුම් තෙල් බත් දෙන්න ලංකාවේ දුම් තෙල් කොහොම හදන්න ඕනද? හරක් නෑ බැලුවේ නෑ. වැරදි විශ්වාසයක් අපි ගොඩනගා ගත්තම අපි ඒ විශ්වාසයෙන් මොනවා කරන්නේ? පොඩි එකාට කාපන් කියලා. ඔව්. කන්න නැත්තම් කනෙන් අල්ලලා මේ කාපන් මේ හොඳ මේ දුම් තෙල් බත් ටිකක් තමයි කන්න බැරි කන්න බැරිද? ඔව්. කියලා එහෙමත් අහනවා. කන්නත් ඊට පස්සේ දැන් මේක අපි දැන් අපේ කවුරු හරි දන්න කවුරු හරි ඉන්නවා ළමයෙක් ඉන්නේ කෙනෙක් ප්‍රෙග්නන්ට් අම්මා කෙනෙක් ඉන්නවා නම් මොකද කරන්නේ? අපි මේ දුම් තෙල් එක අරගෙන යනවා. අරගෙන ගිහලා කොහොමද කියන්නේ? අනේ පුතේ කාපන්. නැත්තම් මේකෙන් දැන් දන්සල දීලා ඉවරලා බුද්ධ පූජාව තියලා අර මා ටික දීලා ඉවරලා අපි කල්පනා කරලා කාටද මේවා යවන්න ඕන කියලා. ඊට පස්සේ අරයා ප්‍රෙග්නන්ට්, අරයා ප්‍රෙග්නන්ට්, අරයා අම්මට සනීප නෑ, අරයා ඥාතියට සනීප නෑ කියලා අපි තීරණය කරනවා විශේෂයෙන් කෑම ටිකක් යවන්න. ඔය ඒ වල පෙට්ටි 250ක් ගෙනල්ලා තියෙනවා. ආ ඒක විශේෂ කෑම යවන්න කෑම 250 ගෙනල්ලා තියෙනවා. එතකොට මොකද්ද කරන්නේ? ඇයි අපි ඒකට විශේෂයක් කරන්නේ? අපි දන්නවා මේ මිනිස්සුන්ට මේ වෙලාවේ කෑම මේ ලක්ෂණ දෙන එක වටිනවා කියලා. අපි දැන් ගිහිල්ලා දෙන්න. දැන් එයාලත් ආසාවෙන් ගෙවල් වලටම. එයාලත් ආසාවෙන් ඉන්නවනේ දුම් තෙල් දුම් තෙල් බත් එකක් කන්න. දුම් තෙල් බත් දැන් දුර්ලභ කෑමක් නේ මේක. ඒක දුම් තෙල් එකක් තෝරගමු නේ. අනිවාර්යයෙන්. දුම් තෙල් නැතුව නිකන් බත් එකක් දෙමු. අපි නෑ නිකන් බත් දෙන්නේ නෑ. ඊට වඩා ලාභයි. දැන් අපි මේ පාරට දැන්.